morning ඉතින් ඔතන අද නම් ඇවිල්ලා ඉන්නේ කැම්පින් වීඩියෝ එකකටවත් ට්‍රැවලින් වීඩියෝ එකකටවත් නෙමෙයි. ඔයාලා ඔක්කොටම වැදගත් වෙන වීඩියෝ එකක් අරගෙන මොකද දන්නවද? අද මම අරගෙන ඇවිල්ලා තියෙන්නේ කැම්පින් බඩු හොයනවනේ ගොඩක් කට්ටිය. ඉතින් කොටුවේ ගන්න තියෙන කොළඹ කොටුවේ ගන්න තියෙන අඩුවටම කැම්පින් බඩු ගන්න තියෙන තැනකට තමයි මම මේ ඇවිල්ලා ඉන්නේ. මෙතන ඔයාලට ඕන Facebook එකේ බලන්න පුළුවන් EN online කියලා සර්ච් කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙන බඩු වල ගණන් කොහමද ඊට පස්සේ තියෙන තැන කොතනද විස්තර මම දාන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකයි තියෙන ලොකේෂන් එකයි ටික අපි පොඩ්ඩක් ගිහලා බලමු මොනවද තියෙන්නේ කියලා. ඉස්සරහම තියෙනවා කැම්පින් ටෙන්ට්ස් අපිට ඕන විදිහට ටෙන්ට්ස් ගන්න පුළුවන් මෙතනින් per person ඊට පස්සේ මැනුවල් ටෙන්ට් මේක ඔටෝ ටෙන්ට් එකක් ඊට පස්සේ මැනුවල් ටෙන්ට් මේ පැත්තේ තියෙනවා ටෙන්ට්ස් මේ 2 person 3 person ඊට පස්සේ water proof ටෙන්ට් ඊට පස්සේ double layer tents වල වෙන ඉතින් ගොඩක් tents තියෙනවා මෙතන ඊට පස්සේ chairs තියෙනවා මෙතන අපිට tents එකේ යටට දාගන්න ඒ වගේ single කෙනෙක්ට වගේ ඇති වෙන්න මෙතන tents තියෙනවා උඩක් තියෙනවා tents වලට කැමති විදිහට water proof double layer ඒ විදිහට බලලා ගන්න පුළුවන් මේ පැත්තේ tents තියෙන්නේ ඊට පස්සේ water bag තියෙනවා ගන්න ඕන ඊට පස්සේ stove තියෙනවා මෙතන මේ stove එක තියෙනවා ඊට පස්සේ මේක තියෙනවා මේක wind resistant එකක් ඊට පස්සේ මේ පැත්තේ bulb තියෙනවා tent වලට අපි welding දාගන්න bulbs ඊට පස්සේ මෙතන තියෙනවා sleeping bag අයි මේවා ස්ලීපින් බෑග් නේ ඒක හැමොක් එක මෙතන හැමොක් ස්ලීපින් බෑග් එක තියෙනවා මෙතන normal එකක් තියෙනවා මේක 4000 ගණක් වගේ නේ වෙනවා කිව්වා 4800ක් ඊට පස්සේ මේ පැත්තේ මොනවද කැම්පින් අයිටම් මෙතන තියෙනවා නේ පොලි ටාප් එක තියෙනවා අපිට මේක মাল্টি පර්පස් විදිහට යූස් කරන්න පුළුවන් ඕන නම් යටත් තියෙන ස්ලීපින් බෑග් නේ මෙන්න මේ ටෙන්ට් එක ගැන කිව්වොත් මේක නම් පොඩ්ඩක් ගන්න. අර මේක water proof එකක්. බය නැතුව යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතනක් තියෙනවා මේක automatic ටෙන්ට් එකක්. ඒ කියන්නේ මේක ඔටෝ වල ගන්නවා ඔටෝ යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ ආය මොනවද ආයි තියෙන අයිටම්? water bag එක තියෙනවා. water bag එක මේකනේ. ඔව්. මේක 3 liters ද? 3 liters එක. කෑම් කරන්න චායක තියෙනනේ චේස් කොතනද තියෙන්නේ මේ චේස් නේ පොඩ්ඩක් බලන්න මේ චාය කොහොමද ප්‍රයිස් එක සාමාන්‍යයෙන් 4000 ගණක් වගේ නේ දැන් ඉඳගෙන බලන්න 3950 normally මේකේ කොච්චරද මේ weight එක දාලා දෙන්නේ කිලෝස් වගේ බරවන්නේ 90 නේ චායස් තව තියෙනවා මෙතනත් එකක් තියෙනවා මේක නම් බරත් නැහැ අරගෙන යන්නත් ලේසි barbecue machines barbecue machines නේ ඊට පස්සේ barbecue machine තියෙනවා අපිට. ඒකේ කොහමද price එක? 4000 ගණන් නේ. ඊට පස්සේ cooking set එක තියෙනවා. මෙන්න මෙතනත් barbecue machine එකක් තියෙනවා. ඊට පස්සේ මේ තියෙන cooking set එක. ඔයාලට පේනවද මේකේ මේ කීයද? 6019 වගේ. රුපියල් 7000ක් වගේ. මේකේ කෙටල් එක හැර මං හිතන්නේ අනිත් ඕන කරන ටික ඔක්කොම තියෙනවා. ඔයාලට පේනව නේද මෙන්න මෙතන තියෙන අයිටම්ස් ටික. මෙන්න මේ ටික ඔක්කොම තියෙනවා. මේ පැත්තේ තියෙනවා. මෙන්න මේ ටික. ඇත්තට මේක low weight තියෙන එක තමයි තියෙන හොඳ මොකද අපිට කැම්ප් කරන්න යනකොට අරයි යන්න ලේසි. මේ ස්ටෝව් එකක් තියෙනවා. gas tin එකක් ගන්න පුළුවන් normal gas එකක් ගන්න. මේකට අර පොඩි gas tin එක යූස් කරන්න පුළුවන් නේ. normal gas එකක් ගන්න පුළුවන් gas tin එකක් ගන්න පුළුවන්. tin එක පැත්තට නේ.
සූට්කේස් එකේ මේක. මේක තියෙනවා. මේකනේ ඉතින් ඔයාලා දැක්කනේ ඔයාලට කැම්ප් කරන්න යනකොට ඕන කරන ඔක්කොම බඩු ටික මෙතනින් ගන්න පුළුවන්. ඇත්තටම විශ්වාසයෙන් කියන්න පුළුවන් මම බලපු ගොඩක් තැන් වලට වඩා ගණන් අඩුයි. අර චෑයක උනත් සාමාන්‍ය රුපියල් 4000න් උඩ 5000 ඒ වගේ ගණන් වලට යන්නේ. ඉතින් මෙතන ඇත්තටම ගණන් අඩුයි. මට විශ්වාසයෙන් කියන්න පුළුවන් මොකද මම බලපු ඒවත් එක්ක ගණන් අඩුයි මෙතන. ඉතින් ඔයාලට ඔන්ලයින් පර්චේස් කරන්නත් පුළුවන් ඕන. එහෙම නැත්නම් ෂොප් එකට ඇවිල්ලා ගන්න පුළුවන්. මම පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ලින්ක් එකයි Facebook page එකේ ලින්ක් ටිකයි. ඔයාලට ගිහිල්ලා බලලා හොඳ එකක් බලලා ගන්න. මොකද ගොඩක් කටට ඇවිල්ලා බලලා ගන්න ඕනේ. Maliban ස්ට්‍රීට් එකේ තියෙන්නේ 57A Maliban ස්ට්‍රීට් එකේ. මෙයාලගේ ෂොප් එක නම් තියෙන්නේ ඔයාලගේ මොකක්ද අයියේ තියෙන ෂොප් එකේ නම Evoke lanka නේද? Evoke lanka නේද ඔයාලගේ? Maliban ස්ට්‍රීට් එකේ 57A Evoke lanka. ඉතින් හොයාගන්න අමාරු නේ. මම අපු ගම හොයාගන්න පුළුවන් වුණා. ඉතින් කවුරු හරි ගන්න එනවනම් මෙතෙන්ට ඇවිල්ලා ගන්න. බඩුත් හොඳයි. විශ්වාසයෙන් අරගෙන යන්න පුළුවන්. එහෙනම් කැම්පින් බඩු ගන්න Evoke lanka එකට බලත් එන්න. එහෙනම් හැමෝටම බයි.